ආයිබෝවන් Ofamily Kitchen YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරයෙන් අදත් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුවේ ගෙදෙති කොහොමද ලොකු වෙලාවක් ගන්නේ නැතුව ගොඩක් රසට ඒ කියන්නේ කඩේ රසටම එළවලු රොටි එකක් ලේසියෙන් හදාගන්නේ කියලා. ඉතින් මගේ වීඩියෝ ඉස්සෙල්ලාම බලන කෙනෙක් නම් channel එක subscribe කරලා මාත් එක්ක දිගටම එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි දැන් බලමු මම මේක හදාගත්තේ කොහොමද කියලා. මම මෙතන පාන් පිටි ග්‍රෑම් 300ක් අරගෙන තියෙනවා. ඒකට මම ලුණු කුඩු තේ හැන්දක් එකතු කරගත්තා. ඒ වගේම පොල් තෙල් තේ හැඳි දෙකක් මම එකතු කරගත්තා. අපි දැන් මේ ටික හොඳට මෙන්න මේ විදිහට අනාගමු. දැන් අපිට පුළුවන් මේ පිටි මිශ්‍රණයට වතුර ටික ටික එකතු කරගන්න. වතුර ටික ටික එකතු කරලා අපි මේ මිශ්‍රණය හොඳට අනාගමු. මෙන්න මේ විදිහට අතේ ඇලෙන්නේ නැති ගොඩක් මුදු මිශ්‍රණයක් තමයි අපි හදා ගන්න ඕනේ මෙන්න මේ විදිහට. දැන් අපි හදාගත්ත පිටි ටික මෙන්න මේ විදිහට පොල් තෙල් ටිකක් තවරලා පියනකින් වහලා පැත්තකින් තියාගමු. දැන් අපිට පුළුවන් එළවලු රොටි එකේ පිරවුම හදාගන්න. පිරවුම හදාගන්න මම භාජනයක් ලිපේ තියලා මෙන්න මේ විදිහට පොල් තෙල් තේ හැඳි 2කමාරක් විතර එකතු කරගන්නවා. අද මම මේ පිරවුම හදාගන්න පාවිච්චි කරන්නේ තඹපු අලයි ලීක්සුයි. ඉතින් ඔයාලට කැමති එළවලු ජාතියක් පාවිච්චි කරන්න පුළුවන් කැරට් ගෝවා වගේ. ඉතින් මම මෙන්න මේ ටික කපා ගත්ත මගේ පිරවුමට බීලෝණු ටිකක් අමුමිරිස් රම්පි කරපිංචා ලීක්ස් ටිකක් සුදුරුණු ටිකක් මම තරලා ගත්තා. ඒ වගේම අල ටිකක් මම තම්බලා පොඩි කරගත්තා. අල ටික තම්බලා පොඩි කරගද්දී ඔයාලා ගොඩාක් චූටි කැලි වෙනකම්ම පොඩි කරගන්න එපා. සාමාන්‍ය ටිකක් ලුව කැලි තියෙන පොඩි කරගන්න. තෙල් ටික රත් වෙද්දී මම ඒකට සුදුරුණු ටික බීලුණු ටික මෙන්න මේ විදිහට එකතු කරනවා. ඒ වගේම කපාගත් අමුමිරිස් ටික. අපි දැන් මේ ටික හොඳට කවලම් කරගමු. දැන් මම මේකට එකතු කරගන්නේ කහ කුඩු තේ හැඳි කාලයකට චුට්ටක් වැඩිය මම එකතු කරගත්තා. ඒ වගේම ගම්මිරිස් කුඩු පුරවලා තේ හැඳි 1කමාරක් විතර මම එකතු කරගත්තා. ඒ වගේම කෑලි මිරිස් තේ හැන්දක් මම එකතු කරගන්නවා. ඇත්තටම එළවලු රොටි එකක් ගොඩක් රස වෙන්නේ ගම්මිරිස් කුඩු වලින්. ඒ හින්දා ඔයගොල්ලෝ මතක ඇතුව ගම්මිරිස් කුඩු ටිකක් වැඩිපුර එකතු කරගන්න. දැන් අපිට පුළුවන් මේකට තම්බාගත්ත අල ටික එකතු කරගන්න. අල ටික එකතු කරලා අපි හොඳට කවලම් කරගමු. දැන් අපිට පුළුවන් කරපිංචා ටිකයි රම්පි ටිකයි එකතු කරගන්න. ඒ වගේම පොඩිවට කපාගත්ත ලීක්ස් ටිකත් අපි දැන් එකතු කරගමු. අපි දැන් මේක චුට්ටක් වෙලා උයාගමු. දැන් අපිට පුළුවන් අපි හදාගත්ත පිරවුමට රස අනුව ලුණු එකතු කරගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත කරි එක. දැන් අපි කලින් අනාගත්ත පිටි අරගෙන සමාන කොටස් වලට කඩා ගමු. මම මෙතන සමාන කොටස් 6කට කඩා ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ පිටි ටික මෙන්න මේ විදිහට අතින් පොඩි බෝල වලට හදාගන්න. මේ තියෙන්නේ මම එහෙම හදාගත්ත පොඩි බෝල ටික. අපි දැන් මේ වගේ තුනී මතු පිටක් අරගෙන ඒකට පාන් පිටි ටිකක් කියලා අපි හදාගත්ත මිශ්‍රණය මෙන්න මේ විදිහට තුනී කරගමු.
දැන් අපිට පුළුවන් අපි හදාගත්ත පිරවුම මේක මැදින් මෙන්න මේ විදිහට තියන්න. තියලා අපිට දැන් තියෙන්නේ එළවලු රොටිය නමා ගන්න. ඉතින් ඔයාලට මේක ත්‍රිකෝණය ඇදිරියට නමා ගන්නත් පුළුවන්. අද මම මේක නමා ගන්නේ කොටු හැඩයට. මෙන්න මේ විදිහට මම මෙන්න මේ විදිහට එළවලු රොටි ටික ඔක්කොම නමලා හදාගත්තා. අපිට දැන් තියෙන්නේ මේක පුච්ච ගන්න. මේක පුච්ච ගන්න මම මේ වගේ පෑන් එකක් ලිපේ තියලා ඒකේ හොඳට තෙල් ටිකක් තවර ගන්නවා. ඒක රත් වුණාන් පස්සේ අපිට පුළුවන් අපි හදාගත්ත රොටි මෙන්න මේ විදිහට පෑන් එකේ අහුර ගන්න. දැන් අපිට පුළුවන් මේ රොටි එක හොඳට පුච්ච ගන්න. මෙන්න මේ විදිහට පැති මාරු කර කර ඔයගොල්ලෝ හොඳට රොටි එක පුච්ච ගන්න. ඇත්තටම ගොඩක් වෙලාවක් යන්නේ ඉක්මනට පුච්ච ගන්න පුළුවන්. ඒ අතරෙම මම තව තෙල් ටිකක් උඩින් තවර ගත්තා. තෙල් ටිකක් උඩින් ගාගත්තාම රොටි එකට හොඳ පෙනුමක් එනවා. මෙන්න මේ විදිහට හැම පැත්තකම මම හොඳට පුච්ච ගන්නවා. මේ තියෙන්නේ මේ විදිහට මම හදාගත්ත එළවලු රොටි. ඒ වගේ අපි ඔක්කොම රොටි ටික පුච්ච ගමු. ඔන්න ඔය විදිහට මම මගේ රොටි ටික ඔක්කොම පුච්ච ගත්තා. ඇත්තටම ලොකු වෙලාවක් ගියේ නැහැ. ඉක්මනට හදා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩාක් සුවඳයි. කඩේ එළවලු රොටි වගේම ගොඩක් රසට තිබුණා. ඉතින් ඔයාලත් හදලා බලන්න. හදලා බලලා හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දෙන්නත් අමතක කරන්න එපා. ආපහු මේ වගේ වීඩියෝ එකක් අරන් එන්න. සුබ දවසක් ඔයාලට.